අපි ඩවුන්ලෝඩ් කරගත්ත සෙටප් ෆයිල් එකෙන් සිස්ටම් එක ඉන්ස්ටෝල් කරගත්ත පස්සේ ඩෙස්ක්ටොප් එකට එනවා මේ වගේ SNS ස්මාර්ට් පොස් කියලා අයිකන් එක. ඒක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න. ඕපන් කරගත්තාම මෙතනට එනවා කම්පැනි එක සිලෙක්ට් කරන්න මුලින්ම ඔයගොල්ලෝ කරද්දී නම් ඩිෆෝල්ට් කම්පැනි කියලා මේ වගේ එකක් පෙන්නයි. මේක පස්සේ මම ක්‍රියේට් කරපු එකක්. දැන් අපිට ඕන කැමති ප්‍රමාණයක් කම්පැනි 2 කැමති ප්‍රමාණයක් ක්‍රියේට් වර්ක්ස්පේස් එකෙන් කැමති ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඉතින් අපිට ඕන ඩිලීට් කරගන්න මේක රීනේම් කරගන්න හැම දෙයක් පුළුවන්. අපෝ කම්පැනි නාමයකින් මෙතන ඩිෆෝල්ට් කම්පැනි කියලා ඉන්නේ කම්පැනි 1 මම පෙන්නන්නේ තුස අපි මේකකින් අපි මේකට යන්කෝ ගියා පස්සේ එනවා ලොගින් ස්ක්‍රීන් එකට. ඩිෆෝල්ට් හැම පාරම හැම තිස්සම වගේ ඩිෆෝල්ට් එන්නේ ඇඩ්මින් යූසර් නේම් එක පාස්වර්ඩ් එක 1 2 3 ඔක ගන්න යූසර් මැනේජ්මන්ට් එකට ගිහිල්ලා ඒක ලොගින් වෙලා යූසර් මැනේජ්මන්ට් එකෙන් තමන් කැමති පාස්වර්ඩ් එකක් දාගන්න පුළුවන්. 1 2 3 කියලා අහලා එන්ටර් කරන්න හරිය. එතනට එනවා. ලොග් වුණාට පස්සේ මුලින්ම ඔයගොල්ලෝ පළවෙනි සැරේට කම්පැනි ප්‍රොෆයිල් එකට යන්න. පළවෙනි සැරේ ලොග් වුණාට පස්සේ එතන ගිහලා ඔයගොල්ලන් මෙතන කම්පැනි එකේ විස්තර ටික මෙතන දාන්න ඕනේ. කම්පැනි නේම්, ටැග්ලයින්, ඇඩ්‍රස්, ෆෝන් නම්බර්ස්, වෙබ්සයිට්, බිස්නස් ටයිප් එක සහ රිසිට් එක අන්තිමට print වෙන්න ඕනේ මැසේජ් එක දීලා මෙතන සේව් කරන්න පුළුවන්. මේකේ දෙන ඩීටේල්ස් තමයි ඔයගොල්ලන්ගේ ඉන්වොයිස් එකේ print වෙන්නේ. මෙතන සේව් කරා පස්සේ ඊළඟට යන්නේ යූසර් මැනේජ්මන්ට් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ඩිෆෝල්ට් තියෙන පාස්වර්ඩ් එක කැමති ඔයගොල්ලන්ට ඕන පාස්වර්ඩ් එකකට චේන්ජ් කරගන්න. මේක දැන් 1 2 3 තියෙන මේක ඕන එකට චේන්ජ් කරන්න පුළුවන්. හෝ අලුතෙන් යූසර් කෙනෙක් ක්‍රියේට් කරන්න පුළුවන්. අලුතෙන් යූසර් කෙනෙක් ක්‍රියේට් කරන්න පුළුවන්. මෙතනදී කැමති යූසර් නේම් එකක් දීලා පාස්වර්ඩ් එකක් දීලා යූසර් ටයිප් එක රෝල් එක තෝරලා ස්ටාෆ් නම් එයාට දෙන්න ඕනි ඇක්සස් ටික මෙතනින් සිලෙක්ට් කරලා සේව් දාපු ගමන් ක්‍රියේට් අලුතෙන් යූසර් කෙනෙක් ක්‍රියේට් වෙනවා. මෙතනදී මේක තමයි සිස්ටම් එකේ යූසර් ඉන්ටර්ෆේස් එක. මේ පැත්තේ වම් පැත්තේ තියෙනවා මෙනු එක. මේ පැත්තේ තමයි වර්ක් ප්ලේස් එක තියෙන්නේ. උඩින්ම තියෙන ඩෑෂ්බෝඩ් එක. ඒකේදී මෙතන අපිට සිස්ටම් එක කම්පැනි එකේ බිස්නස් එකේ ට්‍රැක් කරගන්න පුළුවන් මූලික දේවල් ටික එකපාර බලා ගන්න පුළුවන් තමයි මේක හදලා තියෙන්නේ. උදාහරණයක් අද සේල් එක සිස්ටම් එක ආපුවම හොඳ අද කොච්චර සේල් වෙලාද කියලා බලා ගන්න පුළුවන් රිපෝට්ස් වල යන්න නැතුව. ඊළඟට මේ මාසේ දැනට ලැබපු ලාභේ ඩියු ක්‍රෙඩිට්ස් අපි කස්ටමර්ස් ලට ඩියු ක්‍රෙඩිට්ස් වලට මොන හරි බඩු දෙනවා නම් කොච්චර ප්‍රමාණයක් ක්‍රෙඩිට්ස් එන්න තියෙනවද අපිට. මෙතන ලෝ ස්ටොක් අපේ ස්ටොක් එක අඩු වෙලා තියෙන භාණ්ඩවල විස්තර මෙතන භාණ්ඩ ප්‍රමාණය කොච්චරද කියලා. සාමාන්‍ය භාණ්ඩ එක ක්වොන්ටිටි එක 5කට වගේ අඩු වුණොත් එහෙනම් මෙතන ලෝ ස්ටොක් එකේ පෙන්නනවා. මෙතන පෙන්නන අපේ දැන් තියෙන ෂොප් එකේ තියෙන මුළු භාණ්ඩ ප්‍රමාණය සහ මෙතන භාණ්ඩ වල වැලියු එක ස්ටොක් වැලියු එක. ඊළඟට මෙතන තියෙනවා අපි සප්ලයර්ස්ලාගෙන් ක්‍රෙඩිට් ගන්නවා නම් ක්‍රෙඩිට් අපි කොච්චර අපේ ගන්න සප්ලයර්ස්ලාට ණය දෙන්න තියෙනවද කියලා. මෙතන එක්ස්පයර් වෙන අයිටම්ස් අපි මොන හරි තියෙනවා නම් මෙතනින් ගිහලා බලා ගන්න පුළුවන්. මේ හැම එකෙම ක්ලික් කරාම ඒ ලිස්ට් එකට යනවා. ඩීටේල්ස් ලිස්ට් එකට ගිහලා බලා ගන්න පුළුවන් ඒ ටික. මෙතන තව දෙයක් තමයි අපි මේ අපිට ඕනද මේක දැන් ඔක්කොම ඉංග්‍රීසි වලින් තියෙන්නේ. මේක අපි සිංහලට හරවන්න පුළුවන්. යූසර් ඉන්ටර්ෆේස් එක අපි ලේසි වෙන්න දැන් මේ ඔක්කොම සිංහලට හැරෙනවා. සිංහලට හැරෙනවා. මෙතන ඕන් ස්ක්‍රීන් කීබෝඩ් එකකුත් තියෙනවා අවශ්‍ය නම්. සමහර කීබෝඩ් එක වැඩ කරන්න තියෙන ලාවට අපි මෙතනදී ඒක සිංහල ඉංග්‍රීසි වලට මාරු වෙන්න පුළුවන්. මේක වැඩ කරන්න අපි මේක
සාමාන්‍යයෙන් මේ ටයිප් කරන තැනකට ගිහිල්ලා ඒක ක්ලික් කරලා ඉවරලා තමයි මෙතන මාරු වෙන්නේ මේ. ඒතර අපිට ඕන කරන දෙයක් ටයිප් කරනවා. මකා ගන්න ඕන දෙයක් පුළුවන්. ටච් ස්ක්‍රීන් එක වැඩ කරනවා වගේ තමයි. මේ ඩෑෂ්බෝඩ් එක උඩ හරියට යට කොටසේ පෙන්නනවා අපිට නිව් සේල් එකකට ඉක්මනට යන්න පුළුවන් ස්ටොක් ඉන් එකක් ඇඩ් ප්‍රොඩක්ට් එකක් දානවා. මේ දෙක බෑකප් ඇන්ඩ් රීස්ටෝර්. අපි සතිය සැරයක්වත් මේක සිස්ටම් එකෙන් ඔටෝමැටිකලි සතිය සැරයක් බෑකප් වෙන්න අහනවා. නැත්නම් ඔයාලට කැමති දවසක් හරි වගේ බෑකප් කරලා ඒ බෑකප් ෆයිල් එක Taman කැමති තැන, ඒ කියන්නේ සේෆ්ටි කියලා හිතන තැනක නැති වෙන්නේ නැති තැනක අරන් තියන්න. මේ සිස්ටම් එක නැති වුණත් ආයෙ සෙටප් ෆයිල් එක ඉන්ස්ටෝල් කරලා අර බෑකප් එක රීස්ටෝර් කරාම ඔයගලන්ට අන්තිමටම එන්ටර් කරපු දවසේ ඉඳලා ආයෙ නැවත වැඩ කරගෙන යන්න පුළුවන්. මේ අනිවාර්යයෙන්ම මේ බෑකප් කරන එක අනිවාර්යයෙන්ම වැදගත්. ඩෑෂ්බෝඩ් එකට පස්සේ තියෙන පොයින්ට් ඔෆ් සේල් එක. මේක තමයි ඉන්වෙස්ට් මෝඩ් එක. මෙතන අපි දැන් ප්‍රොඩක්ට්ස් මුකුත් ඇඩ් කරලා නැහැ. නැත්තම් මෙතන මේ ප්‍රොඩක්ට්ස් ලිස්ට් එක මෙතන පෙන්නනවා. ප්‍රොඩක්ට් කාඩ් එක මෙතන පෙන්නනවා. මෙතනට එකෙන් ක්ලික් කරාම මේ ප්‍රොඩක්ට් එක මෙතනට ඇඩ් වෙලා අපි ඇඩ් වෙනවා ඔටෝමැටික්ලි. ඒකෙන්ද අපි සාමාන්‍ය ඉන්වෙන්ටරි එකට ගිහලා ප්‍රොඩක්ට් එකක් ඇඩ් කළාම බම්ස්ලා ප්‍රොඩක්ට් එක ඇඩ් කරපුවම ඉතින් ප්‍රොඩක්ට් ඇඩ් කරන්න මොකද අයිටම් ටයිප් එක නන් ඉන්වෙන්ටරි කියලා සිලෙක්ට් කරන්න පුළුවන් ඔයගලන්ට. ඉන්වෙන්ටරි කියන්නේ ප්‍රොඩක්ට් එකක්. නන් ඉන්වෙන්ටරි කියන්නේ සාමාන්‍ය රිපෙයාර් සර්විස් ෆී එක අය කරන්න ඒකට රිපෙයාර් කොස්ට් එක වගේ ඒවට නන් ඉන්වෙන්ටරි දාලා ඒක සේව් කරගත්තම ඉන්වෙන්ටරියට අයිති වෙන්නේ. මේක රීටේල් රෝ මැටීරියල් මැනුෆැක්චර්ඩ් තමන්ගේ බිස්නස් එක බානුව දාලා වෙලා මෙතන අපි ප්‍රොඩක්ට් 1 ස්කේප් අනිවාර්යයි. ප්‍රොඩක්ට් එකට ස්කේප් වෙනස් වෙන්න ඕනේ. මේ ස්ටෝර් මෙතන අපි කැටගරි එකක් සිලෙක්ට් කරගන්න ඕන අනිවාර්යයෙන්. ඔයාලට ප්‍රොඩක්ට් වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඔක්කොම එක ගොඩේ පෙන්නන හින්දා කැටගරි එකක් ක්‍රියේට් කරලා නැහැ. අපිට ඉන්වෙන්ටරි ගියාම කැටගරි එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. නැත්නම් ඉතින් ක්ෂණිකව මෙතනට ගිහිල්ලා ඩිපාර්ට්මන්ට් එක මේන් ස්ටෝර් කැටගරි එක C1 මොකක්ද දැන් ටෙස්ට් සබ් කැටගරි එක මේ කැටගරි එක අන්න ඒක යටතේ සබ් කැටගරි 1 කියලා දාගම පෙසිස් දාලා සේව් කරගන්න ඇඩ් වුණා. මේක දැන්ට අපි මේක නායි ක්ලෝස් කරලා මුලින්ම මොකද මේක අපි සාමාන්‍ය හැමතිස්සෙම ප්‍රොඩක්ට් එකක් අර මොකක්ද ඇඩ් කරාම එතන හાર્ඩ් රිෆ්‍රෙෂ් එකක් ගන්න. සිස්ටම් එක රිෆ්‍රෙෂ් වෙලා අපි අලුතෙන් ඇඩ් කරපු දේවල් ඔක්කොම මෙතන වැටෙනවා. දැන් ආයෙ ගිහිල්ලා එතන product 1 department category sub category brand එකක් කැමති බෑන්ඩ් එක දෙන්න පුළුවන්. ඒක සප්ලයි කෙනෙක් ඉන්න කැමති සප්ලයි කෙනෙක් පස්සේ සප්ලයර් සෙට් කරලා ඇඩ් කරන්න පුළුවන්. cost එක and retail price wholesale දෙනවා නම් ඒ wholesale price එක මේක empty කියන්න බෑ. ඒකින්ද අපි retail price එකටත් wholesale දෙන්න නැත්නම් ඒකට 200 retail price ම දාන්න. නැත්නම් එතන wholesale price නිකන් wholesale price එකක් දාලා වෙලා ඔයගලගේ item එකට tracking වගේ වැටෙනවනේ ඒ track කරන බෑ expire වෙන item එක නෝ track by best කියන එක select කරලා save කරගන්න. නැත්නම් අවශ්‍ය නැහැ. මේක මේ promotion එක මම පස්සේ කරලා මේ ටික promotion add වෙන්න ඕන නා. ඒක save කරගත්තාම product එක මෙතන add වෙනවා. අපි අර add කරගත්ත product එක දැන් මෙතන පෙන්නනවා. ඉතින් මේ වගේ විශාල ප්‍රමාණයක් කොටු වගේ product එක වැඩි වෙන්න මේක කොටු එක ප්‍රමාණය සාමාන්‍ය මට්ටමට පැමිණෙනවා. ඒ වගේ
පෙන්නයි. ඒක ස්ක්‍රෝල් කරලා පහළට යන්න පුළුවන්. නැත්නම් මෙතන select කරලා department select කරලා category select කරලා අපිට ඕන විදිහට ෆිල්ටර් කරගන්න පුළුවන්. point of sale එකේදී ඉතින් අපි මෙතන ගියා මේ product එකක් add කරොත් එහෙම දැන් මේ product එකක් තියෙනවා අපි ඒක add කරන්න. දැන් මේකේ stock this item is out of stock add anyway. ඉතින් අපිට මේක කියනවා මේක අපි සාරම stock add කරලා නැහැ. මේක 0 තියෙන්නේ. ඉතින් අහන මේක මේ ගන්නට stocks නැහැ. මේක add කරන්න කමන්නේ add කරන්නද කියලා. ඔයනේ add anyway දැම්ම පස්සේ මෙතන add වෙන 200. දාලා මෙතන අපි cash mode cash නම් cash select කරන card නම් card credit නම් credit bank transfer වගේ ඕනෑත් වෙන කරලා මෙතන split payment දාගන්න පුළුවන්. ඒක කාඩ්ලා card payment ඔක්කොම කවලේ මේ pay කරලා pay කරන moment එකට යන්න පුළුවන්. මෙතන තියෙන මුලින්ම මේකත් මේ bill එකෙත් option තුනක් තියෙනවා. retail wholesale online. retail ගන්න පුළුවන් wholesale දෙනවා නම් ඒක ගන්න පුළුවන්. නැත්නම් online විදිහට save කරලා ඒ වගේ කස්ටමර්ස්ලා මෙතන අපි කස්ටමර්ස් ක්‍රියේට් කරනකොට ඒ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් අපි වෙරිලාවත් මෙතන wholesale තේරුවොත් එහෙම automatically ඉස්සලා අපි දැන් මේක retail මෙතන බලන්න මේ 150 නේ. retail එකේදී 200 වෙන එක අපි වෙනම wholesale එකේදී price එක අඩු කරලා බය කරන automatically ඒක මාරු වෙනවා. මේ wholesale එක මෙතන 150 මෙතන මේ 200 වෙනවා. retail දාලා අපි මෙතන අපි payment මෙතන දැන්ට cash දාගමු. දාලා ඉවර වෙලා මෙතන pay කරන්න පුළුවන්. මේක අමතරව මේක තව ඔප්ෂන් එකක් තියෙනවා. අපිට හිතමු මේකද අපි wholesale බිලක් ලොකු බිලක් print කරනවා. කියන්නේ item වැඩි ප්‍රමාණයක් තියෙන බිලක් print කරනකොට ඒක වෙලාවට යනවා. සමහර වෙලාවට වෙලාවෙම කස්ටමර් එනකොට තනි item මේකට බිලක් ගහ ගන්න ඕන තරක වෙලාව එයාට බලන්න බෑ නෑ. මේ බලාගෙන වැඩි කාලයක් බලන්න වෙනවානේ. ඉතින් මේ මෙතනදී අපි ඔප්ෂන් එකට තව ඔප්ෂන් එකක් දීලා තියෙනවා. මෙන්න මේ උඩ ලයින් එකේ තියෙන ප්ලස් කියලා ප්ලස් ලකුණ. ඒක බොම් මෙතන ඉන්වොයිස් එක ඉන්වොයිස් 1 එකේ තමයි දැන් ඩ්‍රාෆ්ට් කරලා මේ ඉන්වොයිස් 1 එකේ තියෙන empty card එකක් ආයෙ ඇඩ් වෙනවා මෙතන. එතනදී අපි මෙතන අලුතෙන් අපිට ඇඩ් කරලා කස්ටමර්ට බිල් කරලා පේ කරලා යන්න දුන්නා. යවුවට පස්සේ උදාහරණ මේකද අපි කෑෂ් දාලා පේ කරමු. කෑෂ් දාලා පේ කරමු sales complete. receipt මෙතන අපි receipt එක print කරගන්න පුළුවන්. email කරන්න පුළුවන්, WhatsApp කරගන්න පුළුවන්. මේ print කරන්න උත්තර මෙතන පෙන්නනවා. මෙතන අපි company අර ඉස්සලා දීපු company profile එක දීපු ඉස්සර මෙතන වැටෙනවා. company decline scan දීපු කොහොම ඉස්සරහා මෙතන thank you for your system කියලා. මෙතනදී අපි අපේ print එක select කරලා print දාම print වෙනවා. දෙක close කරව ගමන් මේ number 2 එක අයින් වෙලා ආය කලින් තිබ්බ invoice එකට එනවා. මෙතන එකත් අපිට ඒක උදාහරණයක් කාඩ් දාලා අපි කාඩ් දාලා පේ කරමු මේකට. receipt එකේ මේ එතන payment type එක කාඩ් කරලා වැටෙනවා. total amount එක ඒ ටික විතරලා close කරාම අපිට බලමු මේ දෙක sales history එකට ගියා පස්සේ අමතර date එක select වෙලා තියෙන්නේ. ඉතින් අපි 6 දාගන්න. මේ sales history ගියාට පස්සේ මේ වෙටලා මේකනේ අපි කාඩ් එකෙන් ගිහුවම මේ cash එක දෙකම save වෙලා තියෙනවා. number 1 number 2. ඒ වගේ multiple invoice ඒ වගේ invoice දෙක තුනක වුණත් මේක වැඩ කරන්න පුළුවන්. මේ product card වලට නෝ ඉතින් මේක ඉතින් අපි item එක add කරලා ඒකේ quotation එකක් ගන්න පුළුවන්. නැත්නම් අපිට මෙතන exchange යනවා නම් exchange එක අපි කලින් exchange එකේදී කලින් එන්න කරු බිල මෙතන එන්න කරලා search කරලා ඒක select කරාම automatically අඩු වෙනවා. exchange බිල අඩු වෙලා යනවා.
point of sale invoice mode එකට පස්සේ තියෙන stock ඉඳගෙන තමයි purchase order දාන එක. ඉතින් අපි product අරක වගේම product card එක මෙතන පෙන්නනවා. product stock card එක මෙතන පෙන්නනවා. product grid එක මෙතන මේ cart එක මෙතන පෙන්නනවා. ඉතින් අපි එතනදී supplier select කරන්න ඕනේ. supplier select කරාම supplier කලින් ඇඩ් කරපු ක්ලික් ඉන්න apply කරනකොට යාට දැන් මේ select supply කෙනෙකුට මේ product එක ඇඩ් කරලා තියෙනවා. උනාට supply එකේ නෙමෙයි. අපිට එකට inventory ගිහිල්ලා product එක select කරලා edit කරලා ඒකට supply විදියට මෙතන supply one select කරලා වෙලා minus 3ක් යනවා. minus 3 save කරන් දෙන්නේ අපි ඉස්සෙල්ලා item දෙකක් invoice කරන්නේ. දැන් stock card එක මේ supply server එතනට වැටෙනවා. ඊට කරා මෙයාගේ හිතමු මෙයාට item 10ක් අපි ගන්නවා. ඒක ගාම මෙතන total එක 10ක් වෙනවා. ඊට පස්සේ මෙතන ගන්න ඕනේ යාට cash payment කරලාද ගන්න නැත්නම් credit වලද කියලා අපි හිතමු. දැන් අපි මේක credit දාගම මට පෙන්වන්න පුළුවන් අවශ්‍ය පස්සේදී ඒක දාලා මෙතන save update and දාපු automatic save වෙලා මෙතන product එකේ දැන් තමයි පෙන්වනවා මේක. එතනදී අපි යටි පෙන්වනවා මෙතන pending කියලා පෙන්වන්නේ. dashboard එක ගියොත් එම් වෙන්න pending එක මෙතන පෙන්වනවා. pending කරපු ද credit වල. පෙන්වනවා. මේක ඕන අපිට පස්සේ මෙතන ගිහලා edit කරගන්න වෙනස් කරන්නත් පුළුවන්. මේ ස්ක්‍රීන් එකේම තියෙනවා sales return. ඒ කියන්නේ අපිට මෙහෙ ඉන්වොයිස් කරපු හදිසි රිටර්න් එකක් આવත් එහෙම එතනට ගිහින් තමයි රිටර්න් කරන්නේ. අදාළ ඉන්වොයිස් නම්බර් එක ගහපුවා මෙතන විස්තර වැටෙනවා. උදාහරණයක් විදියට sales history ගියොත් මේක ඊට මේ ඉන්වොයිස් එක රිටර්න් කරමු. ඉන්වොයිස් නම්බර් 2 sales return invoice number 2 මෙතන දා number 2 ගහලා වෙලා search invoice දාපුවා මෙතනට වැටෙනවා. මේ තියෙන product 1 එකෙන් එකක් කරන් තියෙන එක 200යි. මේක දැන් අපිට enter කරා මේක අපි එකයින් තියෙන එක enter කරා. මෙතන reason එක දෙන්න. මොකක් reason එකක් දෙන්න මේ අවශ්‍ය reason එක දීලා process select return කියන password එක admin password එක අනිවාර්යයි cancellation වලදී confirm කරා පස්සේ ආය අහන මේක sure අනිවාර්යයෙන්ම මේක restore කරන්න ඕනේ කියලා yes confirm කරගම මේ මෙතන රටන පාඩ return එක එතන මේ sales history ගත්තම මේක return වෙලා කියලා පෙන්නනවා. අපි reports වලට ගිහිල්ලා inventory එකට ගිහිල්ලා product item movement එකට ගිහලා product 1 එකනේ P1 එක select කරලා මෙතන බලන්න පුළුවන්. මෙතන sale කරලා තියෙනවා. stock in එක කරලා තියෙනවා 10ක්. අපි දෙකක් කර දැම්මා. ඊට පස්සේ ආයෙ stock return වෙලා තියෙන එක item. ඒක පිළිවෙලට වැඩනවා. ඊට පස්සේ තියෙන purchase return suppliers ලාට අපි මේක purchase return කරන එක වගේම supplier select කරලා යාගේ list එක මෙතන පෙන්නනකොට අපි ඒකදී යාගේ දැන් stock එක 11ක් තියෙනවා. අපිට ඕන කරන select කරලා මෙතන save return දැම්ම හරි crash refund හරි receipt reduce vendor balance වගේ දාලා මෙතන purchase return කරගන්න පුළුවන්. stocking එකට යටින් තියෙන inventory එක. inventory එකේ තාම එක product එකක් add කරලා තියෙන්නේ. මෙතන තියෙන්න පුළුවන් අපිට අපේ product list එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ වගේ print out වේ list ගන්න, ඒ වගේ price list ගන්න, ඒ වගේ quantity එක ගන්න, stock list එක ගන්න, product add කරන්න, category හදන්න ඔක්කොම මෙතනින් කරන්න පුළුවන්. ඊට පස්සේ product එකක් මෙතන edit කරන්න පුළුවන්. ඒක වෙනස් කරගන්න product එකේ තියෙන
ක්වන්ටිටි එක ඇඩ්ජස්ට් කරගන්න ඩිලීට් කරන්න වගේම මේකේ ක්වන්ටිටි එකේ මූව්මන්ට් එක බලා ගන්න පුළුවන් මෙතන. මේ පොසට නැතුව මෙතනින් බව ගම මෙතන වැටෙනවා. ප්‍රොඩක්ට් ඇඩ් කරන්න නැත්නම් අපි එතන ගියා වගේම ඉස්සලා මෙතන මේ අයිටම් ටයිප් එක ප්‍රොඩක්ට් කැටගරි ප්‍රොඩක්ට් නේම් SKU නැත්නම් බාකෝඩ් එක එතන දෙන්න අනිවාර්යයෙන් මේක අනිවාර්යයි. ඩිපාර්ට්මන්ට් සිලෙක්ට් කරලා ඩිපාර්ට්මන්ට් උද අපිට කැටගරි ගොඩක් හදාගන්න තියෙනවා. ප්‍රයිස් ලිස්ට් එක ඔතන දාලා ප්‍රොඩක්ට් එකක් අපි මොකක් කරා දාලා අපිට කියන ප්‍රොඩක්ට් එකකට ප්‍රොමෝෂන් දෙන්න ඕන නම් සති දෙකකට වගේ ඔතන අපි ඩිස්කවුන්ට් එක පර්සන්ටේජ් එක හරි ෆික්ස් amount එකක් දාලා මෙතන amount එක දාලා ප්‍රොමෝෂන් එක කවද ඉවරෙන්න ඕන කියලා මෙතන සිලෙක්ට් කරලා සේව් කරාම ඔටෝමැටිකලි ඉන්වොයිස් මෝඩ් එකේදී අර අපි දීපු පර්සන්ටේජ් එක අඩු වෙලා බිල් වෙනවා. සේල්ස් හිස්ටරි එක බලා ගන්න පුළුවන් මෙතන. සේල්ස් හිස්ටරි එකේදී ප්‍රොඩක්ට්ස් වලට නම් මෙතන අපි ඩේට් සිලෙක්ට් රේන්ජ් එක සිලෙක්ට් කරලා තිබ්බ දවසට තිබ්බ කස්ටමර් සිලෙක්ට් කරා පස්සේ රිටේල් නා රිටේල් හෝල්සේල් නා හෝල්සේල් දවස් දැන් හෝල්සේල් කස්ටමර්ස් නැහැ. ඔන්ලයින් දාලා නැත්නම් හෝල් කස්ටමර්ස් දැම්මත් ඔක්කොම පේනවා. මෙතනදී අපිට ප්‍රොඩක්ට් එකේදී print out එකක් ගන්න පුළුවන්. ප්‍රොඩක්ට් එකකින් ඉන්වොයිස් එක එඩිට් කරන්න පුළුවන්. මෙතනට ඉන්වොයිස් කරලා තායි කෙලින් මෙතනට මේ පාස්වර්ඩ් එක දීලා දුන්නාට පස්සේ admin password එක දුන්නා පස්සේ ආය point of sale product card එකට ගිහලා එතනින් ඕන දෙයක් වෙනසක් කරගන්න පුළුවන්. දැන් පුළුවන් නැත්නම් මේක ඉන්වොයිස් එක කැන්සල් කරන්න. කැන්සල් කරොත් තමයි ස්ටොක් ඉන් එකේ sales return වලට ඔටෝමැටිකලි එතනට යනවා මේක ඇඩ් වෙලා. ස්ටැටිස්ටික් එකයි. ඊළඟ මෙතනදී අපිට කස්ටමර් sales ඊට පස්සේ තියෙන කස්ටමර් සප්ලයර්ස් මේ පැත්තෙන් පෙන්නනවා කස්ටමර් ලිස්ට් එක කස්ටමර්ස් ප්ලස් හෝල්සේල් බයර්ස් දෙකලෝ මේකට පෙන්නන්නේ. මේ පැත්තෙන් අපේ බඩු දාන සප්ලයර්ස්ලා. මෙතන add new කියන ඒ වගේ add කරන්න පුළුවන්. මෙතන add new දාලා කස්ටමර්ගේ නම දාලා එයා මොන වගේද walk-in customer ද wholesale ද online ද දාලා contact details දාලා දෙන්න පුළුවන්. මෙතනත් එහෙම. comply වුණ local vendor ද අපි China වල ඉන්න overseas මොන හරි online vendor මේ ටික select කරලා එතන save supplier දාගන්න. ඉතින් අපි හිතමු customer එකගේ විස්තර බලා ගන්න පුළුවන් මෙතන අපිට receiver මෙතන කස්ටමර් කෙනෙක් ඇඩ්වාන්ස් එකක් ගන්නවා නම් අපි මේ කස්ටමර් සිලෙක්ට් කරලා එතනදීම ගන්න පුළුවන් ඇඩ්වාන්ස් එකක්. රිසීව් ඇඩ්වාන්ස් දාලා කස්ටමර් 1 ඇඩ්වාන්ස් amount දිනේ කොහමද කෑෂ් ද බැංක් කාඩ් ද බැංක් ට්‍රාන්ස්ෆර් ද මොකක් හරි නෝට් එකක් තියෙනවා නේද දාලා එතන සේව් කරාම ඔටෝමැටිකලි ඇඩ්වාන්ස් එකට ඇඩ් වෙනවා. ඊළඟට කස්ටමර්ගේ හිස්ටරි එක වැටෙනවා මෙතන බඩු ගත්ත හිස්ටරි එක. එතන එඩිට් කරන්න පුළුවන් කස්ටමර් මේක ඩිලීට් කරන්න පුළුවන්. සප්ලයි එකේ තේමයි සප්ලයි එකේ තියෙනවා මෙතන view supply product list එක මෙතන view කරගන්න පුළුවන්. එයාට අදාළ edit කරන්නයි delete කරන්නයි පුළුවන්. මෙතනදී තව එකක් තමයි අපි හිතමු මේ අපේ කස්ටමර් අපිට බඩු දාන කෙනෙක් වගේම අපෙන් බඩු ගන්න කෙනෙක් කියලා. උදාහරණයක් විදිහට අපි කස්ටමර් 2 නැත්නම් ABC කියන කස්ටමර් අපේ හෝල්සේල් බයි අපි බඩු ගන්නවා. ඒක කරගත්තා ඊට පස්සේ එයාම අපිට බඩු මාහරි සප්ලයි කරනවා. ABC local vendor ඉතින් මේ තිබ්බම අපිට මේක මෙතන ABC කස්ටමර් ගිහිල්ලා එඩිට් එකේදී ගිහිල්ලා අර සප්ලයර් ලින්ක් කරලා තියාගන්න. ඉතින් AB සප්ලයර් වෙන ABC ඒ කස්ටමර්ට එහෙම ලින්ක් කරාම මෙතන වැටෙනවා මේ වගේ ලකුණක්. ඒක බරු කරන අපි දැන් ඒක එයා සප්ලයර් කෙනෙක් වශයෙන් අපි යාගෙන් ක්‍රෙඩිට් වල බඩු ගන්නවා. කස්ටමර් වශයෙන් එයා අපෙන් ක්‍රෙඩිට් වල බඩු ගන්නවා නම් ඒ අවස්ථාවේදී අර ගණන් හිලව් කරනවා වගේ අපිට මෙතන දැන්ට no outstanding balance of to offset කරගන්න පුළුවන්. දැන් අපි අරගෙනත් නැහැ මෙතන අපි ක්‍රෙඩිට් නිකන් අපි මෙතන ප්‍රොඩක්ට් එකක් දාලා වෙලා wholesale ගිහිල්ලා එයා දෙමු එයාගේ නම දෙමු ABC
අපෙන් මේකෙන් දෙකක් ගන්නවා කියමු ක්‍රෙඩිට් වලට මෙතන ක්‍රෙඩිට් පේ එතනට ගියාම ක්‍රෙඩිට් ට්‍රැකර් කියලා තියෙනවා මේක අන්තිමට මේ ක්‍රෙඩිට් ට්‍රැකර්ට ගියාම මෙන්න මෙතන ABC රුපියල් 300ක් අපිට ණයයි මෙතන අපිට විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන් මෙතන පේමන්ට් එක නැත්තම් කස්ටමර්ට ගියා පස්සේ අපි ඒකම ඩෑෂ්බෝඩ් එකෙත් අපිට පෙන්නනවා මේකෙන් මම කිව්වා වගේ ක්‍රෙඩිට් වලට පෙන්නනවා ක්‍රෙඩිට් මෙට්‍රිප්ලා එතන ගියාකමත් මෙතන පෙන්නනවා කස්ටමර්ට ගියාට පස්සේ මෙතනට ගියාට පස්සේ මෙතන පෙන්නනවා මේ ඒ කස්ටමර් අපිට ණයයි 300ක් අපි සප්ලයි කරනකොට එයාට දැනට ණය නැහැ නිකන් අපි තමු අපි මොන හරි යකින් ගමුකෝ බලන්න ස්ටොක් ඉන් එක සප්ලයර් කරකලා පෙන්වන්නේ නැත්නම් මෙතන හાર્ඩ් රිෆ්‍රෙෂ් කරගන්න. ඒතර ABC local එයාගේ අතට ප්‍රොඩක්ට් මුකුත් නැහැ අපි තාලු ප්‍රොඩක්ට් එකක් හදමු. product to එකම කැටගරි වල හදාගන්න තියාගෙන ඒව වෙනස් කරගන්න සප්ලයි එක ABC දාමු ගන්නවා ස්කේල් අනිවාර්යයෙන්ම ඕනේ මෙතෙන්ට ස්ටොක් ඉන්න එකට ගියාම පයිඩස් ගියාම ABC රිවර්ස් මොකද අත් කරපෙන්නේ අන්න ABC ගියාම යාගේ ප්‍රොඩක්ට් එක විතරක් වැට සෙලෙක්ට් කරනවා මෙතන ලෝකල් දම සෙලෙක්ට් කරපදම ඔක්කොම වැටෙනවා ABC දැන් මේ අපිට වැටෙනවා යාගෙන් අපි ගමු දෙකක් දාල්ට එක ක්‍රෙඩිට් පොලිසි පෙන්ඩින් වෙන්න විදිහට ක්‍රෙඩිට් කාඩ් ගත්තා සේව් කරගත්තාම ඊට පස්සේ එතනදී කස්ටමර්ට ගියා පස්සේ එයාගේ කස්ටමර් ගියා කියලා මෙතන සිලෙක්ට් කරාම මෙතන නෑ අපි එයා අපිට 300ක් නෑ අපි එයාට 400ක් නෑ ඒතකොට අපි එයාගේ 300 අපි අඩු කරලා දෙතුන අපි 100ක් වැඩිපුර නෑ අපි මෙතන ඔෆ්සෙට් amount 300ක් ඔටෝ සිලෙක්ට් කරලා තියෙනවා එයා අපිට දෙන්න තියෙන ගාණ අඩු වෙලා අපි එයාට 100ක් දුන්නම ඇතිනේ ඒතර අපි මේක ඔෆ්සෙට් කරාම ක්‍රෙඩිට් මැනේජර් එකට ගියාම එතන පෙන්නන්නේ ක්‍රෙඩිට් ට්‍රැකර්ට නෑ සෝරි ඒක අපි ඉන්නේ නෑ යාර දැන් එතන ගියාම පෙන්ඩෙන්ඩින් ගියාම මේ 300 paid 300ක් එයා ටෝටල් 400 තිබ්බ 300ක් ගලා බැලන්ස් එක දැන් ගෙවන්න තියෙන්නේ 300 මේ 100යි ඒක මේ කස්ටමර් සප්ලයිස් ලගේ කස්ටමර් සප්ලයිලට යටින් තියෙන වොරන්ටි සෙටින්ග්ස් මෙතන අපි කියනවා මොකද අපි ප්‍රොඩක්ට් එකකට වොරන්ටි දෙනවා නම් ඒකට දෙන ඒ වගේ ටර්ම්ස් ඇන්ඩ් කන්ඩිෂන් ටික මෙතන මම සිංහලෙන් හරි ඉංග්‍රීසි වලින් හරි ටයිප් කරලා සේව් කරලා තියාගත්තාම අපි පොයින්ට්ස් ඔෆ් සේල් එකේ ප්‍රොඩක්ට් ඇඩ් කරාම මෙතන තියෙන ඇඩ් වොරන්ටි ඩීටේල්ස් කියලා ප්‍රොඩක්ට් එකකට මෙනවා එක අපිට වොරන්ටි නැත්තම් අවශ්‍ය නැහැ සීරියල් නම්බර් එතන එක ටයිප් කරලා මෙතන ඇඩ් වොරන්ටි ඩීටේල්ස් දාන වොරන්ටි පීරියඩ් එක මෙතන දානවා 1 year කියලා දාලා like මම දැන් 1 එක දැම්මා වොරන්ටි ටර්ම් එක කන්ඩිෂන් මෙතන බදාතන සේව් කරලා තියෙන හින්දා මේක දාලා කැෂ් දාලා පේමන්ට් එක කරන් බලමු මේ යටින් ගන්න වොරන්ටි ටර්ම්ස් කන්ඩිෂන් මේ ටික තමයි මම අතන please keep the is in for warranty purpose ඒ ටික එట్లా මෙතන මේ වොරන්ටි සෙටින්ග්ස් වල තියෙන මේ ඩීටේල්ස් ටික තමයි වැටුනේ උඩ දෙකම එකයි තියෙන්නේ අපිට ඩිෆෝල්ට් වොරන්ටි ටර්ම්ස් කියලා මෙතන වැටෙනවා මේ ටික. ඒත් අපිට කරන්ට් සේල්ස් දැනට අපි දැන් තියෙන කරන්ට් සේල් එකේට මොකක් හරි වෙනසක් කරන්න ඕන නම් මෙතන ටයිප් කරලා ඒක අප්ඩේට් කරන්ට් සේල් කියලා කරාම කරන්ට් එක මෙතන ඇඩ් වෙන පොයින්ට් සෙල් එකට ඇඩ් වෙන එක back to points post කියලා වැඩ යන එකයි.
ඒක මේ වොරන්ටි තියෙන අයිටම් වල විතරයි. ඊට දෙන කැල්කියුලේටර් කියලා අපිට මේකම බිල්ට් හදලා තියෙන කැල්කියුලේටර් එකක් සහ නම්බර් පෑඩ් එක. මේ මෙතන මේක ක්ලික් කරාම නම්බර් පෑඩ් එකකට යනවා. මේක බැරි වෙලාවට කීබෝඩ් එකක් නැති අවස්ථාවක හරි ටච් ස්ක්‍රීන් එකක් වැඩ කරන්න හරි මේක වැදගත්. අපිට ඕන මේකේ මාරු වෙලා කීබෝඩ් එක ඕන කැල්කියුලේටර් ගණනක් හදාගන්න පුළුවන්. කැල්කියුලේටර් නම් පෑඩ් එකට එන්නේ රිපෝට්ස්. මෙතන තමයි අපිට සියලුම රිපෝට්ස් ගන්න තියෙන තැන. සේල්ස් රිපෝට්, පර්චේස් රිපෝට්, ඉන්වෙන්ටරි රිපෝට්ස්, මේක ප්‍රොෆිට් ලොස් චෙක් එක එතන රිපෝට් ගන්න පුළුවන්. ප්‍රොෆිට් ලොස් සමරි එක, monthly comparison, detail history, and balance sheet එක මෙතන balance sheet එක generate කරගන්න පුළුවන් එතන. ඉතින් ඒක වැටෙනවා. expenses add කරන්න තියෙන්නේ මෙතන. අපේ කම්පැනි එකට අදාළ වියදම් මෙතන ගිහිල්ලා එතන දාලා මෙතන select කරන දිනේ මොකද්ද salary ද, director salary ද, rent expense, telephone ඒ ටික ඔක්කොම මෙතන අදාළ දේ select කරලා salary දාලා ඒකේ description එක විස්තරයක් තියෙනවා මෙතන add කරලා amount එක type කරලා add කරගම මෙතන මේ යටට වැටෙනවා. ඊළඟට payment history එක වැටෙනවා. customer payment history එක. retail ද අපි select කරලා කාගේද බලන්න ඕන, wholesale customer, retail customer, all customer දාලා නැත්නම් මෙතන search customer දාලා එතන බලන්නත් පුළුවන්. මෙතන අපිට අදාළ මෙතන ගොඩක් අදාළ date period එක හැමතිස්සෙම select කරගෙන යනවා. මාසෙක විතරක් බලන්න ඕන පෙබරවාරි 1 වෙනිදා ඉඳලා පෙබරවාරි 28 වෙනකම් බලන්න වගේ ටික හදාගන්න ඕනේ. අවශ්‍ය date range එකේදී ගන්නවා. මෙතන මේ system management එක නැත්නම් reset or records. මෙතන මේකේ බොත් එම අපේ දැන් products හැරෙන්න අනිත් ඔක්කොම sales history එක reports වල තියෙන history සහ හැමදේම වගේ delete වෙලා system එක refresh වෙනවා. ඒකට තමයි මෙතන එක password මේ admin password එක තියෙන කෙනාට විතරයි කරන්න පුළුවන්. අන්න password ඕනේ. මෙතන තියෙන අපේ stock value එක. stock value. මෙතන තියෙන cost wise stock value එකයි retail value එකයි. මෙතන click කරාම මෙතන total එක මෙතන පෙන්නනවා. wholesale value එක මෙච්චරයි, retail value එකට වික්කොත් මෙච්චරයි. අන්න cost එක මෙච්චරයි. කියලා අපි බලා ගන්න පුළුවන් අපිට. හැමතිස්සෙම වගේ දැනුවත් වෙන්න පුළුවන් අපේ ළඟ තියෙන භාණ්ඩ ප්‍රමාණය, වටිනාකම cost wise වටිනාකම කොච්චරද, value එක කොතනද, ඒ වගේ දේවල් ගොඩක් දේවල් හරි ලේසියෙන් බලා ගන්න පුළුවන් තමයි මෙතන අදාළ තියෙන්නේ. reports වලට යටින් තියෙන close day කියන අපි හැම දවසකම අවසානයේ ලාට්වියේ සල්ලි බැලන්ස් කරගන්න තමයි මේක පාවිච්චි කරන්න තියෙන්නේ. මෙතන ඔක්කොම sales history එක දවසේ ඊට කලින් දවසේ ලාට්වියේ තිබ්බ සල්ලි ප්‍රමාණය ඔටෝමැටික්ලි මෙතන ඇඩ් වෙනවා. මේක දාලා මෙතනින් ක්ලෝස් කරොත් එහම ඒක 200 කියලාද මේ හෙට පෙන්නයි මෙතන 200 ඕපනින් බැලන්ස් එක 200ක් විතර වෙන්න. ඒ වගේ තමයි. ඊළඟ කෑෂ් සේල්, කාඩ් සේල් ඒ ටිකක්ලා ටෝටල් ග්‍රෑන්ඩ් ටෝටල් එකයි ඔක්කොම වෙනවා මෙතන. ඊට පස්සේ අපිට හිතමු ලක්ෂයක් විතර මෙතන සෙට් කරලා දෙනවා. ඒකේ 50000ක් විතර අපි ලාට්වියෙන් අරගෙන ඩිපොසිට් කරනවා. ඉතින් මෙතන අපි ඒක 50000 දාලා ඉවරලා බැංක් එක සෙලෙක්ට් කරන්න ඕනේ. ඒක ඩිරෙක්ට් කෙනෙක් කියන්නේ එක්ස්පෙන්ස් කියන්නේ වියදම් නොවන withdrawal විදිහට මේවා ගන්න පුළුවන්. ඩිරෙක්ට් ගත්තන යා ගත්තා. ඊට පස්සේ වියදම් සාකන වියදම් කම්පැනි දාලා මොන හරි අපි බාණ්ඩ ගත්තා නම් කෑ මොන හරි දෙයක් අවශ්‍ය වියදම් ටික එන්ටර් කරලා කරාම මෙතන කොහොම අඩු වෙලා මෙතන පෙන්නනවා. calculated closing cash එක. ඒතර මේකයි ලාට්වියේ තියෙන cash එකයි balance නම් මෙතන close day කියලා close day and save button එක click කරාම ඒක close වෙනවා. මේක හැම දවසම අවසානයේ කරන්න.
මේක ඉස්සෙල්ලා කතාවේ ක්‍රෙඩිට් ට්‍රැකර් එකේ තියෙන ඒක ඔක්කොම කස්ටමර්ගේ ක්‍රෙඩිට් ටික මෙතෙන් බලා ගන්න පුළුවන් ඒක සෙටල් කරගන්න පුළුවන් අපේ ක්‍රෙඩිට් ට්‍රැකර් එකේදී ක්‍රෙඩිට් එකකට බිලක් දා ක්‍රෙඩිට් ක්‍රෙඩිට් ට්‍රැකර් එකට ගියාම මෙතන පෙන්නනවා ඕක කරගෙන අපි මෙතනදී पेमेंट එකක් කරපු දවසට මේක දාලා කරපු amount එකයි කරපු payment method එකයි කරපු දිනේ දාලා සේව් කරා පස්සේ මෙතනින් එකයි තියෙන්නේ අයින් වෙනවා නැත්තම් තියෙනවා මේ හිතමු දැන් මෙයාගේම ඉන්වෝයිස් 4-5කට මේක තව එකක් ඇඩ් කරගමු ඉන්වෝස් දෙකකම කස්ටමර් ඉන්වෝස් දෙකක් තියෙනවා මේකේ ඉතින් කවුතුම් සෑහෙන ලොකු ලිස්ට් එකක් තියෙනකොට අපිට මේක එකන බලා ගන්න අමාරුනේ මේ කස්ටමර් කොච්චර කියලා මොකද මේක හැදෙන්නේ දින පිළිවෙල මෙයාගේ මෙතන ඊට පස්සේ තව දෙන්නෙක් තුන් දෙනෙක් මෙතන ඇවිල්ලා ආයෙ මේ මෙයාගේ ඉන්වෝස් කොච්චර බලන්න මෙතන අපි මෙතන තියෙන group by customer කියලා ක්ලික් කරාම එකම කස්ටමර්ගේ ඉන්වෝස් 4-5 වගේ තියෙනවානේ ඔක්කොම එකට කම්බයින් වෙලා මෙතන පෙන්නනවා මේක ඉන්වෝස් to unpaid invoices කියලා මෙතන වැටිලා ඊට පස්සේ නැත්නම් අපි collect all දැම්ම පස්සේ අපිට ඕන ප්‍රමාණය හිතමු මෙයාගේ 600ක් තියෙනවා 500ක් ගන්න 500 select කරලා සේක කරනවා. ඒතර මේකදී automatic මේ this amount will be applied to the oldest invoice first. එන පළවෙනි පරණම invoice එකට මෙහෙම දැම්ම පරණ invoice එකේ ඉඳලා ගෙවිගෙන එන්න ඉස්සරහට. ඊට මේක මේ IT කයින් කරපුවම ආයෙ separate වෙලා පෙන්නනවා. create එකකට පස්සේ help and about කියලා වැටෙනවා එතන. අපි developer ගේ information ටික වැටෙනවා. ඊළඟට පාරිශීලක පොත ඉංග්‍රීසි සිංහල දෙකෙන්ම වැටෙනවා සැකසීම් නිෂ්පාදනය කිරීම වගේ දේවල් පොඩි කන කෙටියෙන් ගොඩක් කෙටියෙන් විස්තර කරලා තියෙනවා මම කියන දේවල් ටික කෙටියෙන් විස්තර කරලා තියෙනවා ඒ ටික බලා ගන්න පුළුවන් මේකේ help about එක help and about වල පාලෙන් තියෙන cash movement කියලා මේ එතන cash movement කියන්නේ අතන අපි අර ඉස්සලා අයින් කරන්නේ මෙතන reports වලට ගිහිල්ලා expenses ඒ කියන්නේ ඒක වියදම් company වියදම් ඒක අනිවාර්යයෙන්ම රෙකෝඩ්ස් වෙන්න ඕනේ. දැන් මේක මෙතනදී මේ cash movement කියන්නේ company වියදම් නෙමෙයි. company ලාච්චුවෙන් අපි එකනේ direct withdrawal, bank deposit ඒවා වියදම් direct withdrawal, internal withdrawal, bank deposit වියදම් නොවන මොන හරි අපි cash withdrawal එකක් තියෙනවා නම් cash draw එකෙන් ඒක add කරන්න ඕනේ. දිනේ අවශ්‍ය withdrawal එක amount එක option note එක දාලා save කරාම ඒක මේ විදිහට මේ add වෙනවා. cash movement පස්සේ customer pre-orders අපිට මොනවාරි අපේ stocks නැති දෙයකට pre-order එකක් ගන්න නැත්නම් එන්න තියෙන item එක product එකකට pre-order ගන්නවා නැත්නම් අර new pre-order දාලා customer නම phone number එක සහ අපේ product එක මොකද product එක මෙතන එන්ටර් කරාම ඔටෝමැටික්ලි යනවා මොකද්ද මේ ප්‍රොඩක්ට් මෙතන වැටෙන ප්‍රොඩක්ට් 1 2 2 කියලා දාලා ඒක සිලෙක්ට් කරා පස්සේ සේව් කරාම හරි. එතන වැටෙනට පස්සේ අපි ස්ටොක් අරයිව් කියලා මෙතන purchase order එකකින් ස්ටොක් එක ඉන්නුනා පස්සේ මෙතන highlight කරලා පෙන්නනවා අපි ස්ටොක් එක අරවුත් කස්ටමර් දැනුවත් කරන්න. customer pre-orders වල යටින් තියෙන letter head මේක කියලා ඒක නිකන් optional එකක් විදිහට තියෙන අත්‍යවශ්‍ය කෙනක word එක open system එකේම කරගන්න පුළුවන් අදිසියට letter head print කරගන්න තමන්ගේ company letter head එක අර company profile එකේ දීලා තියෙන details මෙතන automatically ගන්නවා දාලා මෙතන මොනාර අපි type කරොත් එමර දාලා හදිසියට print කරගන්න යන්න පුළුවන් ලොකු ඩිසයින් අනේ සාමාන්‍ය normal design එක. හදාගෙන එකේදී අපි මේ option එක bold underline එක click කරගෙන center එකක normal font size එක හදා ගන්න font එක select කරගන්න ඒව දේවල් පුළුවන්. සිංහල ඉංග්‍රීසි දෙකෙන් පුළුවන් මේක type කරගන්න ඕන. ඒක අන්තිමට තියෙන shipment and product costing කියලා.
මේක ඉතින් ගොඩක් වෙලාවට අත්‍යවශ්‍ය වෙන්නේ අපි කොස්ට් එක ගොඩක් වෙලාවට රිටේල් කරද්දී ඔටෝමැටික්ලි බිල් එකේ තියෙන කොස්ට් එකම තමයි අපි ප්‍රොඩක්ට් එකට ඇඩ් කරන්නේ සප්ලයින් ගන්න. අපි ගොඩක් වෙලාවට මැනුෆැක්චරින් වගේ දෙයක් මැනුෆැක්චරින් කියලා තියෙන ප්‍රොඩක්ට් ඇඩ් කරද්දී මැනුෆැක්චර් අපිම හදන ප්‍රොඩක්ට් එකකට කොස්ට් එක හදාගන්න බැරි නම් කොස්ට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. මෙතන ඉම්පෝර්ට් කරනවා නම් ඉම්පෝර්ට් කොස්ට් එක හදාගන්න විදිය ලෝකල් පර්චේසස් වලදී කොස්ට් එක හදාගන්න නැත්නම් මැනුෆැක්චරින් වල. සෙලින් ෆිනිෂ් ගුඩ් එක අපි ප්‍රොඩක්ට් එක ඇඩ් කරලා ඒකට කොච්චර ප්‍රමාණයක් ඕනද ඊට පස්සේ local transport, miscellaneous charges, labor cost, factory overhead, buffer ඒ වගේ ඔය ටික select කරලා raw material ටික අපි select කරගන්න තියෙනවා. raw material අපි දැන් දාලා නැහැ. raw material ටික select කරලා මෙතන finalize කරාම automatically ඒ cost එක මෙතන පෙන්නලා ඒක යනවා inventory එකේ cost inventory එකේ product එකේ තියෙන cost එකට add වෙනවා. අපි add ගන්නවා නම් මෙතනට automatically add වෙනවා. ඒක ඉතින් ගොඩක් අය යූස් වෙන්නේ නැහැ. ඇඩ්වාන්ස් ඔප්ෂන් එක ඔප්ෂනල් ෆීචර් එකක් විදිහට තමයි මේක දීලා තියෙන්නේ. මෙතනදී ටොගල්ස් තීම් එක වෙනස් කරගන්න පුළුවන් අපිට white background. ගොඩක් අය මේක තමයි ක්ලියර් වෙන අරකදී ත white back දාන්න පුළුවන්. කලින් යූසර් මැනේජ්මන්ට් එක කියලා දුන්නාට කම්පැනි ප්‍රොෆයිල් එක ඒ ටික මෙතන අපි ඇඩ්මින් දැන්ට යූසර් ඉන්නේ ඇඩ්මින් එයා ලොග් අවුට් වෙලා වෙන කෙනෙක් ලොග් වෙන්න හදන්න පුළුවන්. මට මතක නැහැ දීප බලමු ආය ඇඩ්මින් කියලා කවුද යූසර් ඇදුවේ එතන ඉන්න ස්ටාෆ් 1 කියලා මෙයාගේ පාස්වර්ඩ් එක 1 2 3 4 5 log out වෙලා කම්පැනි සිලෙක්ට් කරා මෙතනට වැටෙනවා. එයාගේ තියෙන අර ඔක්කොම ඔප්ෂන්ස් ටික එන්නේ නැහැ මෙතන. අපි දීලා තිබ්බේ point of sale, sale history, day, help about letter මේක වගේ දේවල් විතරයි වැටෙන්නේ. ඒක බලගන්න. dashboard අර මේ මුකුත් අවශ්‍ය නැහැ. අපිට ඒ කියන්නේ අපි දීපු control වලට තමයි ඉතින් එන්නේ. ඉතින් මේ විදිහට මේ ටිකේ වැඩ ටික කරගන්න පුළුවන්. තව තියෙනවා ඒක ලොකු අමාරු දෙයක් නෙමෙයි මේක ඉගෙන ගන්න එක. මේ full screen දාගන්න. language select කරන්න. මේකෙදි මේ assistant කියලා තියෙන එක තාම හරි වැඩ කරන්නේ නැහැ. ඉදිරියට බාවත් තුන මේක develop කරලා ගන්න. ඊට පස්සේ ටික තමයි ඉතින් දැනට තියෙන්නේ. මේ බෑකප් එක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. බෑකප් ෆයිල් එක අරන් තියාගන්න ඕනේ. බෑකප් ෆයිල් එක සෙටප් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ට්‍රෝ කරන්න පුළුවන්. මොකක් ප්‍රශ්නයක් ලැප් එක හරි කම්පියුටර් එකේ තියෙන data නැති වුණොත් එම් බෑකප් net එකෙන් මේ සිස්ටම් එක ඩවුන්ලෝඩ් කරලා මේ අරගත්ත බෑකප් එක පෙන් එකේ හරි නැත්නම් ෆෝන් එකේ හරි තියාගෙන ඉඳලා දාලා තමයි අපි එදා නැවතින් දවසේ ඉඳලා නැවත වැඩ කරගෙන යන්න පුළුවන්. මේක අතර මේකේ විශේෂ දැන ඔය ටික තමයි ඉතින් මේක ස්මෝල් බිස්නසස් වලට ගොඩක් වෙලාවට ඔන්ලයින් බිස්නස් කරන කට්ටියට ගෙදර ඉඳලා බිස්නස් කරන කට්ටියට තමන්ගේ බිස්නස් එකේ ප්‍රෝග්‍රස් එක බිස්නස් ට්‍රැක් කරගන්න වටිනා. ඉතින් ගොඩක් අඩු මුදලට මේක මම දෙන්නේ. ඉතින් පහලා අපේ තියෙන නම්බර් එකට WhatsApp කරන්න. මේක මගේ පර්සනල් යූසර් මම හදපියක් මම හිතුවා ඉතින් පොඩි ගානකට මේක විකුණලා ඕනට ලබා දෙන්න.